කවුරු හරි මගෙන් ඇහුවොත් මොකද්ද මේ ආදරය කියන්නේ කියලා, මම දෙන උත්තරය හරිම සරලයි. ආදරය කියන්නේ කෙනෙක්ව ස්පර්ශ කරලා ලබන සතුටකට වඩා ඒ කෙනා දෙස බලා ඉන්නකොට හිතට දැනෙන ඒ අප්‍රමාණ සැනසීමයි. සමහර වෙලාවට මම ඔයා දිහා බලාගෙන ඉන්නවා ඔයා දන්නේවත් නැතුව. ඒ බැල්ම ඇතුලේ තියෙන්නේ ඔයාව අයිති කරගන්න තියෙන ලෝභකමක් නෙවෙයි, ඔයා මගේ ජීවිතේ ඉන්න එක ගැන දැනෙන නිහඬ සතුටක්. ඒ ඇස් දෙකේ තියෙන පින් පාට, ඒ හිනාව මගේ මුළු දවසේම මහන්සිය නිවන්න ඒ එක බැල්මක් මට ඇති. අපි හුඟක් වෙලාවට ආදරය හොයන්නේ වචන ඇතුලේ. හැබැයි ඇත්තම ආදරය තියෙන්නේ අපේ නිහඬ බව ඇතුලේ. කිසිම දෙයක් නොකියා ඔයා ළඟින් වාඩි වෙලා ඔයා දිහා බලාගෙන ඉන්න එක තමයි මට මේ ලෝකේ ලැබුණු ලොකුම සැනසීම. ඔයා මගේ ජීවිතේට ආවේ මාව සම්පූර්ණ කරන්න. ඔයා මගේ ඇස් දෙකට විතරක් නෙවෙයි, මගේ මුළු ආත්මයටම සැනසීමක්. ආදරෙන් බිඳක්.